ආදරණීය දරුවනේ ආයුබෝවන් මේ වීඩියෝ එකෙන් මම සාකච්ඡා කරන්න යන්නේ 2019 O level paper එකේ MCQ ප්‍රශ්න ටික. දැන් අපි බලමු මේ paper එකට කොහොමද පිළිතුරු ලියන්නේ කියලා. බලන්න පහත සඳහන් සිද්ධිය ඇසුරෙන් අංක 1 සිට 4 තෙක් ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න. ගොවිපළෙහි වැඩ කරමින් සිටින අතරතුර ඇති වූ පිපාසය සංසිඳවා ගැනීමට විවිධ සේවා සමෝපකාර සමිතිය මගින් පවත්වාගෙන යනු ලබන මිහිරි රසහල වෙත ගිය කමලා පළතුරු බඳුනක්ද විමලා කිරි වීදුරුවක්ද මිලදී ගන්නා ලදී. බලන්න පළවෙනි ප්‍රශ්නේ මිහිරි රසහල විසින් සපුරාලනු ලබන මිනිස් අවශ්‍යතාව කුමක්ද? දැන් ඔයාලගේ පොතේ ඔයාලට අවශ්‍යතා 8ක් උගන්වනවා. දැන් මෙතනදී පළතුරු බඳුනක් සහ කිරි වීදුරුවක් තමයි මිලට ගන්න. එතකොට මේ මිහිරි රසහල කියන්නේ ආහාර සපයන වෙළඳසැලක්. එතකොට මෙතනදී සපයන මිනිස් අවශ්‍යතාව තමයි ආහාර. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 1. මිහිරි රසහල අයත් වන ව්‍යාපාර සංවිධාන වර්ගය කුමක්ද? දැන් සමෝපකාර සමිතිය මගින් තමයි මිහිරි රසහල පවත්වාගෙන යන්නේ. එතකොට මිහිරි රසහල අයත් වන ව්‍යාපාර සංවිධාන වර්ගය තමයි සමෝපකාර සමිති. 3 ඉහත සිද්ධියට අනුව කමලාගේ හා විමලාගේ අංක 1 අවශ්‍යතා සමානයි. හරිනේ. දෙන්නම කෑමට යමක් තමයි මිලට ගන්නෙ. ඒක නිසා අවශ්‍යතා සමානයි. 4 මිහිරි රසහල භාවිතා කරන පළතුරු අයත් වන නිෂ්පාදන සාධකය කුමක්ද? දැන් ගොඩක් වෙලාවට ළමයි මෙතනදී වරද්ද ගන්නවා භූමිය කියලා. හැබැයි මෙතනදී පාවිච්චි කරන්නේ පළතුරු බඳුනක්. එතකොට ඒ කියන්නේ පළතුරු සකස් කරපු පළතුරු තමයි පාවිච්චි කරන්නේ. ඒක නිසා මෙතනදී අයත් වෙන නිෂ්පාදකන සාධකය තමයි ප්‍රාග්ධනය. පහත සඳහන් සිද්ධි ඇසුරෙන් අංක 5 සිට 7 තෙක් ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. කොහොගෙඩි ආශ්‍රිත නිෂ්පාදන අපනයනය කරන ලක්සිරි නෙපයොම් ව්‍යාපාරයේ අයිතිකරුවන් වන නිපුණට හා ඔපොලිට 2019 වර්ෂයේ හොඳම ව්‍යවසායකයාට හිමි සම්මානය හිමි වූ අතර රජය විසින් ඔවුන්ට සහ එක් සේවකයෙකුට විදේශ සංචාරයක් ලබා දෙන ලදී. 5 ලක්සිරි නෙපයොම් ව්‍යාපාරයේ බාහිර පරිසර සාධකයක් වන්නේ කුමක්ද? දැන් මේ ව්‍යාපාරය පවත්වාගෙන යන නිපුණ සහ උපුලි. එතකොට නිපුණ සහ උපුලි අයත් වෙන්නේ අභ්‍යන්තර පරිසරයට. සේවකයා අයිති වෙන්නේ අභ්‍යන්තර පරිසරයට. රජය තමයි බාහිර පරිසර සාධකය. 6 ලක්සිරි නෙපයොම් ව්‍යාපාරයට 2019 වර්ෂයේ හොඳම ව්‍යවසායකයාට හිමි සම්මානය හිමිවීම එම ව්‍යාපාරයට ශක්තියක්. 1. බලන්න 7 වෙනි ප්‍රශ්නේ ලක්සිරි නෙපයොම් ව්‍යාපාරයට සම්බන්ධ නිවැරදි ප්‍රකාශය තෝරන්න. බලන්න පළවෙනි ප්‍රකාශය ලක්සිරි නෙපයොම් ව්‍යාපාරයට නීතිමය පුද්ගල භාවයක් ඇත. ලක්සිරි ව්‍යාපාරය කියන්නේ හවුල් ව්‍යාපාරයක්. ඒක නිසා නීතිමය පුද්ගල භාවයක් නැහැ. ලක්සිරි නිපැයොම් ව්‍යාපාර නාමය ලියාපදිංචි කිරීම අනිවාර්ය නොවේ. අනිවාර්යයි. ඇයි? අයිතිකරුවන්ගේ සම්පූර්ණ නමින් හැර වෙනත් නමකින් පවත්වාගෙන යද්දී ව්‍යාපාරය ලියාපදිංචි කරන්න ඕන. අංක 3 ලක්සිරි නිපැයොම් ව්‍යාපාරය සම්බන්ධව නිපුණ හා උපුලගේ වගකීම අසීමිත වේ. හරි. ඒකට හේතුව තමයි හවුල් ව්‍යාපාරයක වගකීම අසීමිතයි. එතකොට 7 පිළිතුර වෙන්නේ 3. 8 කුමන හෝ බැංකු ගිණුමක් පවත්වා නොගන්නා රසික තම මෝටර් රථයේ ඉන්ධන බිල විද්‍යුත් කාඩ් පතකින් ගෙවන ලදී. ඔහු භාවිතා කළ විද්‍යුත් කාඩ් පත. බැංකු ගිණුමක් අවශ්‍ය නොවන්නේ ක්‍රෙඩිට් කාඩ් වලට. ඒ කියන්නේ ණය කාඩ් පතකට බැංකු ගිණුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට මෙතන වෙන්නේ පිළිතුර 2. 9 මහජන බැංකුවේ ජංගම ගිණුමක් හිමි රංග විසින් කපිලට රුපියල් 8,000ක මුදල ගෙවීම සඳහා චෙක් පතක් නිකුත් කරන ලදී. මෙහි 1 රංගද 2 කපිලද වන අතර 3 මහජන බැංකුව වේ. රංග විසින් තමයි චෙක් පත ලියන්නේ. එතකොට රංග තමයි අනකාරෝ, කපිල තමයි චෙක් පත මාරු කරලා සල්ලි ගන්නෙ. එතකොට කපිල තමයි ආදායකයා. ඊළඟට බැංකුව තමයි අනලදු. එතකොට 9 පිළිතුර වෙන්නේ 3. 10 ඇඟලුම් කර්මාන්ත ශාලාවක් පවත්වාගෙන යන වාසනා තමා සතු වූ රක්ෂණ ඔප්පුවක් කැපයට තබා නිවස සෑදීමට ණයක් ලබා ගන්නා ලදී. වාසනා ණය මුදල ලබා ගැනීමට භාවිත කළේ. අපිට ඔප්පුවක් කැපයට තියලා ණය ගන්න පුළුවන් නම් ඒ රක්ෂණ වර්ගය තමයි ජීවිත
ලක්ෂණය. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 3. 11 අභ්‍යන්තර වාචික හා විද්‍යුත් sannivedana ක්‍රමයක් දැක්වෙන අවස්ථාව තෝරන්න. විදුහල්පතිතුමා උදේ රැස්වීම ශබ්ද විකාශන යන්ත්‍රයක් මගින් ඇමතීම. හරි නේද? විදුහල්පතිතුමා උදේ රැස්වීමේදී අමතන්නේ පාසලේ ඉන්න සිසුන්ට සහ ගුරුවරුන්ට. එතකොට අභ්‍යන්තර වාචික විද්‍යුත් sannivedana ක්‍රමයක් තමයි ශබ්ද විකාශන යන්ත්‍ර පාවිච්චි කිරීම. එතකොට පිළිතුර 1. ප්‍රවාහන මූලිකාංගයක් වන මාධ්‍ය සඳහා නිදසුනක් දැක්වෙන ප්‍රකාශය තෝරන්න. බලන්න අංක 1 දකුණු මුහුදුබඩ දුම්රිය මාර්ගයේ බෙලියත්ත දක්වා දීර්ඝ කිරීම. මාර්ගය නේද? මාධ්‍ය නෙවෙයි. හම්බන්තොට දක්වා දක්ෂිණ අධිවේගී මාර්ගය දීර්ඝ කිරීම. ආයත් මාර්ගය. 3 කොට්ටාව බහුවිධ ප්‍රවාහන සේවා මධ්‍යස්ථානයේ විවෘත කිරීම. පර්යන්තය. බලන්න 4 පොළොන්නරුව දුම්රිය ස්ථානයේ දක්වා සුඛෝපභෝගී අධිවේගී දුම්රියක් යෙදවීම. එනම් මාධ්‍ය දුම්රියක් නියොදවන්නේ. එතකොට වාහනයක් යොදවනවා නම් වාහන අයිති වෙන්නේ මාධ්‍යයට. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 4. 12 4. සිල්ලර වෙළඳාමක් දැක්වෙන ප්‍රකාශය තෝරන්න. ආපන ශාලාවකට කේක් කිලෝග්‍රෑම් 2ක් මිලදී ගැනීම. ආපන ශාලාවකට කේක් මිලට ගන්න නැවත විකිණීමේ අරමුණ. එතකොට මෙතන තියෙන තොග වෙළඳාමක්. 2 පතික් නිෂ්පාදකයෝ විසින් ලක්සලට බිත්ති සැරසිල්ලක් විකිණීම. ලක්සල බිත්ති සැරසිල්ල මිලට ගන්නේ නැවත විකිණීමේ චේතනාවෙන්. එතකොට එතනක් තියෙන තොග වෙළඳාමක්. එක්සත් ක්‍රීඩා සමාජයේ වාර්ෂික දන්සැල සඳහා සහල් කිලෝග්‍රෑම් 200ක් විකිණීම. අවසාන පරිභෝජනයට තමයි සහල් විකුණන්නේ. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 3. 13 3. 14 විදුහල්පතිතුමා ශිෂ්‍ය නායකයන් පත් කළ ඔවුන්ට පාසලේ අධීක්ෂණ කටයුතු පවරයි. මෙය අයත් වන කළමනාකරන කාර්ය කුමක්ද? සංවිධානකරණය. 14 2. රුවන් සතුව පහත ආයෝජන ඇත. A රුපියල් 25000ක මහජන බැංකුවේ ස්ථාවර තැන්පතුවක්. B රුපියල් ලක්ෂයක කොටස් වෙළඳපොළ ආයෝජන. C රුපියල් ලක්ෂ 2ක භාණ්ඩාගාර බිල්පත්වල ආයෝජන. ඉහත ආයෝජන අවදානම වැඩිම ආයෝජනයේ සිට අවදානම අඩුම ආයෝජනය දක්වා පෙළ ගැස්වූ විට පිළිතුර කුමක්ද? දැන් බලන්න වැඩිම අවදානම තියෙන්නේ කොටස් වෙළඳපොලේ. එතකොට ඊළඟට අවදානම තියෙන්නේ ස්ථාවර තැන්පතුවේ A. ඊළඟට අඩුම අවදානමක් තියෙන්නේ භාණ්ඩාගාර බිල්පත්වල. එතකොට පිළිතුර වෙන්නේ 1. ආයෝජන සම්බන්ධ නිවැරදි ප්‍රකාශය තෝරන්න. ආයෝජනයක අවදානම වැඩි වන විට එහි ප්‍රතිලාභය අඩු වේ. වැරදි. අවදානම වැඩි නම් ප්‍රතිලාභයත් වැඩි. බලන්න 2 කොටස් වෙළඳපොළ ආයෝජනයෙන් ඉහළ පොලී ආදායමක් ලබාගත හැකිය. වැරදි. කොටස් වෙළඳපොළ මගින් පොලී ආදායමක් ලැබෙන්නේ නැහැ. අපිට ලැබෙන්නේ ලාභාංශ. 3 ව්‍යාපාරයක් ආරම්භ කර පවත්වාගෙන යාම ආයෝජන මාර්ගයක් ලෙස නොසැලකේ. වැරදි. ව්‍යාපාරයක් පවත්වාගෙන යාම ආයෝජන මාර්ගයක්. ඇයි ඒ ආයෝජන මාර්ගයක් වෙන්නේ? ව්‍යාපාරයෙන් අපිට ලාභ ලබා ගන්න පුළුවන් නිසා. ඒ කියන්නේ අපේ තියෙන මුදල තවදුරටත් වර්ධනය කරගන්න, වැඩි කරගන්න පුළුවන් ව්‍යාපාරයක් මගින්. ඒක නිසා ව්‍යාපාරයක් අපි ආයෝජන මාර්ගයක් කියලා සලකනවා. බලන්න 4 අරමුදල් ආර්ථික ප්‍රතිලාභයක් අපේක්ෂාවෙන් ඵලදායී මාර්ගයක යෙදවීම ආයෝජනයයි. හරි. මේ තමයි ආයෝජනයේ අර්ථ දැක්වීම. 17 ව්‍යාපාරික වත්කම් ගිණුම් වල පමණක් සටහන් කෙරෙන ගනුදෙනුව තෝරන්න. ණය හිමියෙකුට වූ දසුන්ට රුපියල් 5000ක් ගෙවීම. දැන් මෙතන ණය හිමියෙක් කියන ණය හිමියෙක් කියන්නේ වගකීමක්. එතකොට වත්කම් ගිණුම් වල පමණක් නෙවෙයි සටහන් කරන්නේ මේ ගනුදෙනුව වගකීම් ගිණුම් වලත් සටහන් කරනවා. 2 අයිතිකරු රුපියල් 50000ක් තම පෞද්ගලික මුදල් ව්‍යාපාරයේ බැංකු ගිණුමේ තැන්පත් කිරීම. දැන් මෙතන නම් 50000ක් තැන්පත් කළා නම් මේක අයිතිකරුගේ හිමිකම කියන කොටසට අයිති වෙනවා. එතකොට මේක සටහන් කරන්නේ වත්කම් ගිණුම් වල පමණක් නෙවෙයි. ඊළඟට බලන්න රුපියල් ලක්ෂයක පරිගණකයක් කාර්යාලය සඳහා අත්පිට මුදලට ගැනීම. මුදලට ගත්තා නම් මුදල් කියන වත්කම අඩු වෙලා පරිගණකය කියන වත්කම වැඩි වෙනවා. එතකොට මේ ගනුදෙනුව සටහන් කරන්නේ වත්කම් ගිණුම් වල පමණයි. පිළිතුර 17 3. 18 ව්‍යාපාරයක හිමිකමට බලපාන ගනුදෙනුව කුමක්ද? දැන් අපි හිමිකම වෙනස් වෙන අවස්ථා 4ක් කතා කරනවා. ආදායම්, වියදම්, අමතර ප්‍රාග්ධනය සහ ගැනීම. බලන්න අංක 1 ණයගැතියෙකු වූ තුසිතගෙන් රුපියල් 7500ක් ලැබීම. වැරදි. 2 ණය හිමියෙකු වූ විමල්ට රුපියල් 25000ක් චෙක් පතකින් ගෙවීම. වැරදි. ව්‍යාපාරයට රුපියල් 50000ක බැංකු ණයක් ලබා ගැනීම. වැරදි. පිරිවැය රුපියල් 8000ක වූ භාණ්ඩ තොග රුපියල් 9000කට ණයට විකිණීම.
බලන්න මෙතනදී 18 4 වෙනි අවස්ථාවේදී ලාභයක් ලැබෙනවා. එතකොට ඒ ලාභය ආදායමක්. එතකොට ඒ රුපියල් 1000ක ලාභය යන්නේ කොහාටද? හිමිකමට. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 4. 19 ව්‍යාපාරයක සිදු වූ ගනුදෙනුවක තිත්ත සටහන පහත දැක්වේ. බලන්න ශාලිකාගේ ගෙනුම හර වෙලා රුපියල් 5000ක්, මුදල් ගෙනුම බැර වෙලා 4800ක්, ලදවට්ටම් ගෙනුම බැර වෙලා 200ක්. බලන්න මේම ගනුදෙනුවේ රුපියල් 200ක වට්ටම අඩු කර ඇත්තේ. දැන් බලන්න මේකේ ලද වට්ටම් ගිණුම තමයි බැර වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට වට්ටමක් ලැබිලා තියෙන්නේ. වට්ටම ලැබිලා තියෙන්නේ කාගෙන්ද? ණය හිමියන්ගෙන්. එතකොට අපිට වට්ටම් ලැබෙන්නේ ණය හිමියන්ට මුදල් ගෙවන අවස්ථාවේ. අපි වට්ටමක් දෙන්නේ ණය ගැතියෝ අපිට මුදල් ගෙවන අවස්ථාවේ. දැන් මෙතන අපිට ලද වට්ටමක් තියෙන නිසා අපිට වට්ටමක් ලැබෙන්නේ ණය හිමියෙකුට මුදල් ගෙවීමේදී. එතකොට 19 පිළිතුර 2. බලන්න 20 ශිරාන්ගේ ව්‍යාපාරයේ 2019 11 එක දිනට ගිණුම් කරන සමීකරණය පහත පරිදි විය. බලන්නකෝ වත්කම් තියෙනවා 25000යි, හිමිකම් 15000යි, වගකීම් 10000යි. බලන්න ගිණුම් කරන සමීකරණය බැලන්ස් වෙනවා. 2019 11යි 2 දින සිදු කරන ලද ගනුදෙනුවට පසු එදිනට ගිණුම් කරන සමීකරණය පහත පරිදි විය. වගකීම් බලන්න 7000ක් වෙලා. එතකොට වගකීම් 3000කින් අඩු වෙලා. ඒ කියන්නේ මොකද්ද වෙලා තියෙන්නේ? ණයක් ගෙවලා. හරිද? වගකීම් කියන්නේ ණයනේ. ණයක් ගෙවලා. ඒ වගේම වත්කම් අඩු වෙලා 4000කින්. වත්කම් 4000කින් අඩු වෙලා කියන්නේ මුදල් කියන වත්කම 4000කින් අඩු වෙලා. හැබැයි හිමිකමත් 1000කින් අඩු වෙලා. ඒ කියන්නේ අමතර වියදමක් දරලා. දැන් එතකොට මේ ගනුදෙනුවේ ණයක් ගෙවලා තියෙන්න ඕන. හැබැයි අමතර වියදමකුත් එක්ක. දැන් බලන්න පළවෙනි අවස්ථාව රුපියල් 1000ක වට්ටමකට යටත්ව ණය හිමියෙකුට රුපියල් 4000ක් ගෙවීම. ණය හිමියන් සල්ලි ගෙවද්දී අපිට වට්ටමක් ලැබෙනවා. ලද වට්ටම් කියන්නේ ආදායමක්. එතකොට ආදායමක් ලැබුණා නම් හිමිකම 1000කින් වැඩි වෙන්න ඕන. 1000කින් අඩු වෙන්න නෙවෙයි. එතකොට පළවෙනි ගනුදෙනුව වැරදි. 2 රුපියල් 1000ක වට්ටමකට යටත්ව ණය ගැතියගෙන් රුපියල් 4000ක් ලැබීම. අපිට ණය ගැතියෙකුගෙන් සල්ලි ලැබුණා නම් ණය ගැති කියන වත්කම අඩු වෙලා මුදල් කියන වත්කම වැඩි වෙනවා. හැබැයි බලන්න මෙතන වගකීම් අඩු වෙලා තියෙනවා 3000කින්. එතකොට දෙවෙනි ගනුදෙනුවත් වැරදි. 3 රුපියල් 1000ක පොලියක් ඇතුළුව රුපියල් 4000ක බැංකු ණය වාරිකය ගෙවීම. බලන්න රුපියල් 4000ක් ගෙවලා තියෙනවා. ඒ කියන්නේ මුදල් කියන වත්කම 4000කින් අඩු වෙලා. දැන් බලන්න මෙතන වත්කම් අඩු වෙලා කීයකින්ද? 4000කින්. 1000ක පොලිය. පොලිය කියන්නේ වියදමක්නේ. හරි. හිමිකමත් අඩු වෙලා 1000කින්. හැබැයි වගකීම බැංකු ණය අඩු වෙලා තියෙන කීයකින්ද? 3000කින්. එතකොට 20ට පිළිතුර වෙන්නේ 3. පහත් සඳහන් තොරතුරු ඇසුරේ ප්‍රශ්න අංක 21 හා 22ට පිළිතුරු සපයන්න. ව්‍යාපාරයක සිදු වූ ගනුදෙනු කිහිපයක් හා මූලාශ්‍ර ලේඛන කිහිපයක් පහත වගුවේ දැක්වේ. බලන්න පළවෙනි එක කපිලට ණයට විකුණු රුපියල් 40000යි. ණයට විකුණනා නම් අපි සටහන් කරන්නේ විකුණුම් ඉන්වොයිසියෙන්. පළවෙනි අකුර වෙන්න ඕනේ D අකුර. ණයට ගැනුම් අපි සටහන් කරන්නේ ගැනුම් ඉන්වොයිසියෙන්. DC AB පිළිතුර 21 4. 22 බලන්න ඉහත ගනුදෙනු සටහන් කිරීමට අදාළ මූලික සටහන් පොත් පිළිවෙලින් දැක්වෙන පිළිතුර. ණයට විකුණුම් වලට අදාළ මූලාශ්‍ර ලේඛනයේ විකුණුම් ඉන්වොයිසිය විකුණුම් ජර්නලය. ණයට ගැනුම් වලට අදාළ මූලාශ්‍ර ලේඛනයේ ගැනුම් ඉන්වොයිසිය ගැනුම් ජර්නලය. ආයෝජන ආදායම් ලැබීමට අදාළ මූලාශ්‍ර ලේඛනයේ ලදු පත මූලික සටහන් පොත මුදල් පොත. එතකොට 22 පිළිතුර 1. දැන් බලන්න 23 වෙනි ප්‍රශ්නේ. දීපාල්ගේ ව්‍යාපාරයේ 2019 9යි 1 දිනට සුළු මුදල් පාරකරුවන්ට ඉතිරිව මුදල රුපියල් 250කි. එදින රුපියල් 4750ක අග්‍රිමය ප්‍රතිපූර්ණය කරන ලදී. සැප්තැම්බර් මාසයේ සුළු වියදම් වල එකතුව රුපියල් 4200කි. 2019 9යි 30 දිනට අත ඉතිරි මුදල හා 2019 10යි 1 දිනට ප්‍රතිපූර්ණය කළ යුතු මුදල පිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්න. මේක ටිකක් පැටලිලි සහගතයි අපිට මේක ලියලා හදන්නත් පුළුවන් නැත්නම් මෙන්න මේ විදිහට හදන්නත් පුළුවන්. චුට්ටක් මේක ගැන හිතුවොත් මේ ගාන ගැන බලන්න සැප්තැම්බර් මුල අතේ ඉතිරි වෙලා තියෙනවා 250. අග්‍රිමය ප්‍රතිපූර්ණය කරන්න ලැබිලා තියෙනවා 4750.
ඒ කියන්නේ සුළු මුදල් අග්‍රිමේ වටිනාකම රුපියල් 5000යි. දැන් අපි අග්‍රිමේ වටිනාකම හොයාගත්තා 5000යි. හැබැයි සැප්තැම්බර් මාසයේ අවසානයේදී වියදම් වෙලා තියෙනවා 4200ක්. එතකොට 5000න් 4200ක් අඩු කරපුවාම රුපියල් 800ක් තමයි අතේ ඉතුරු වෙලා තියෙන්නේ. දැන් ප්‍රතිපූර්ණය කරන්න ඕන මොන ප්‍රමාණයද? ප්‍රතිපූර්ණය කියන්නේ නැවත දෙන්න ඕන කොච්චරද? හැම වෙලේම සුළු මුදල් අග්‍රිමය ප්‍රතිපූර්ණය කරන්නේ වියදම් වෙච්ච මුදලම තමයි නැවත දෙන්න. ප්‍රතිපූර්ණය කරන්නේ වියදම් වෙච්ච මුදලින්ම තමයි. එතකොට වියදම් උනේ කීයද? 4200යි. එහෙනම් ප්‍රතිපූර්ණය කරන්නේ 4200යි. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 3. ඊළඟට බලන්න 24 බැංකු ප්‍රකාශනයේ ශේෂය හා ව්‍යාපාරයේ බැංකු ගිණුමේ ශේෂය අතර වෙනසට බල නොපාන හේතුව කුමක්ද? බැංකු ප්‍රකාශයේ ශේෂය හා ව්‍යාපාරයේ බැංකු ගිණුමේ ශේෂය අතර වෙනසට බලපාන හේතු 5ක් තියෙනවා. තැන්පත් කළ නමුත් නිෂ්කාශනය නොවූ චෙක්පත්, නිකුත් කළ නමුත් ඉදිරිපත් නොවූ චෙක්පත්, බැංකු ගාස්තු, ඍජු ප්‍රේෂණ, ස්ථාවර නියෝග මත කළ ගෙවි. එතකොට ඔය 5 කටපාඩම් තියෙන්න ඕන. ඔය තියරි එක කටපාඩම් නම් ඔයාලට මේකේ පිළිතුර ලේසියෙන් හොයාගන්න පුළුවන්. එතකොට 24 පිළිතුර වෙන්නේ 3 විදුලි බිල සඳහා නිකුත් කළ චෙක්පතට බැංකුව විසින් මුදල් ගෙවා තිබීම. එතකොට නිකුත් කළ චෙක්පතකට බැංකුවෙන් සල්ලි ගෙවලා තියෙන්නේ. ඒක නිසා ඒක බැංකු ගිණුමේ ශේෂය හෝ බැංකු ප්‍රකාශයේ ශේෂය අතර වෙනසට බලපාන්නේ නැහැ. අත්කා නිර්මාණ නිෂ්පාදන ව්‍යාපාරයක විකුණුම් ජර්නලයේ සටහන් කරන ලබන ගනුදෙනුව තෝරන්න. විකුණුම් ජර්නලයේ අපි සටහන් කරන්නේ මොනවද? ණයට විකුණුම්. එතකොට 25 බලන්න පිළිතුර 1 අත්කම් නිර්මාණ ණයට විකිණීම රුපියල් 25000යි. ඕක තමයි අපි විකුණුම් ජර්නලයේ සටහන් කරන්නේ. බලන්න 26 සුමුදුගේ ව්‍යාපාරයේ ජනවාරි මාසය සඳහා පිළියෙල කළ විකුණුම් ජර්නලය පහත දැක්වෙයි. ඉහත විකුණුම් ජර්නලයේ A හා B යන ස්ථානවලට අදාළ නිවැරදි යෙදුම පිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්න. විකුණුම් ජර්නලයේ අන්තිමට ලියන්නේ මොකද්ද? ඒ මාසේ අවසාන දිනට. දිනය වෙන්න ඕනේ 1.31. විකුණුම් ගිණුමට බැර කළා රුපියල් 50000යි. එතකොට 26 පිළිතුර 4. බලන්න 27 ව්‍යාපාරයක් සකස් කළ ශේෂ පිරික්සුම එක් ගිණුම් කරන වරදක බලපෑම හේතුවෙන් සම නොවූ බැවින් එහි වෙනස වූ රුපියල් 2000 අවිනිශ්චිත ගිණුමේ බැරට සටහන් කර තිබුණි. එම ගිණුම් කරන වරද කුමක්ද? දැන් අපි බලමු මේ ගාන කොහොමද හදන්නේ කියලා. දැන් අපි වැටුප් ගෙවුවා නම් සටහන් කරන්නේ වැටුප් ගිණුම හර වෙලා මුදල් ගිණුම බැර කරනවා. හැබැයි දැන් මේකෙදී වැටුප් ගිණුමේ සටහන් වෙලා නැහැ. ඒ කියන්නේ වැටුප් ගිණුම හර වෙලා නැහැ. දැන් මේ වැරද්ද වෙලා තියෙනවා. අපි මේ වැරද්ද වෙලා තියෙනවා කියලා දන්නේ නැතුව ශේෂ පිරික්සුම පිළියෙල කරනවා. එතකොට ශේෂ පිරික්සුමේ රුපියල් 2000ක් අඩු වෙන්නේ මොන පැත්තටද? අඩු වෙන්නේ හර පැත්තට. බැර පැත්තට නෙවෙයි. ඇයි ඒ? දැන් අපි මේ ගිණුම් වල ශේෂය මේ ශේෂ පිරික්සුමට ගෙනියනවා. එතකොට වැටුප් ගිණුමේ මේ හර තියෙන වටිනාකම අපි තිබ්බනම් කොහෙද සටහන් කරන්නේ? ශේෂ පිරික්සුමෙත් හර පැත්තේ තමයි සටහන් කරන්නේ. හැබැයි දැන් අපිට මේ ගිණුම නැහැ. ඒ කියන්නේ අපිට මේ ගිණුම මග හැරිලා. එතකොට ශේෂ පිරික්සුම තුලනය කරනකොට අනිවාර්යයෙන්ම වෙනසක් එනවා. ඒ වෙනස එන්නේ ශේෂ පිරික්සුමේ හර පැත්තේ. බැර පැත්තේ නෙවෙයි. ඊළඟට අපි බලමු ඊළඟ ගනුදෙනුව. රුපියල් 2000ක ගෙවූ විදුලි බිල විදුලි ගිණුමේ රුපියල් 1000ක් ලෙස සටහන් වීම. හරි එතන වැරද්දක් තියෙනවා. හැබැයි අපි ඒ වැරද්ද ගැන හිතන්නවත් ඕනේ නැහැ. මොකද එතන සිද්ධ වෙලා තියෙන වැරද්දෙන් ඇතිවෙන වෙනස කීයද? රුපියල් 1000යි. හැබැයි ගානේ දීලා තියෙන වෙනස කීයද? රුපියල් 2000යි. එතකොට දෙවෙනි ගනුදෙනුවත් වැරදි. දැන් බලන්න තුන්වෙනි ගනුදෙනුව. රුපියල් 4000ක් ණය හිමියන්ට ගෙවීම ගිණුම් වල සටහන් නොවීම. දැන් මෙතනදී ණය හිමියන්ට ගෙවලා තියෙනවා. ගිණුම් වල කියන්නේ ගෙවීම සිදු වුණා නම් ඒක අපි ගිණුම් දෙකක සටහන් කරනවා. මෙතන ගිණුම් දෙකේම සටහන් වෙලා නැහැ. එතකොට ඒ වැරද්ද ශේෂ පිරික්සුම මගින් අනාවරණය වන වැරද්දක් නෙවෙයි. ඒ වැරද්දෙන් ශේෂ පිරික්සුමට බලපෑමක් වෙන්නේ නැහැ. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 4. 28 ණය හිමියකට ගෙවූ රුපියල් 20000ක චෙක්පත අගරු විය. මේ නිසා ව්‍යාපාරයේ චෙක්පතක් අගරු වුණාම බැංකු ශේෂය වැඩි වෙන අතර ණය හිමි ශේෂයද වැඩි වේ. මොකද අහපව් අපි ඒ 20000ම ගෙවන්න බැඳිලා ඉන්නවා. චෙක්පත අගරු වුණා කියන චෙක්පත ප්‍රතික්ෂේප වුණා. චෙක්පත ප්‍රතික්ෂේප වුණාම බැංකුවෙන් සල්ලි ගෙවන්නේ නැහැ. ඒක නිසා බැංකු ශේෂය වැඩි. ඒ වගේම ණය හිමි ශේෂයද වැඩි. මොකද අපි අහපව් ඒ ප්‍රමාණය ගෙවන්න ඕන.
29 චලිත 2019-10/31 දින රුපියල් 20000ක් වටිනා යන්ත්‍රයක් ණයටගෙන රුපියල් 8000ක බඩු තොග අත්පිට විකුණා සුළු මුදල් භාරකරුට රුපියල් 3100ක් ප්‍රතිපූර්ණය කළේය. ඉහත ගනුදෙනුවලදී භාවිතා කළ මූලාංශ ලේඛන පිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්න. යන්ත්‍රයක් ණයට ගත්තනම් ස්ථාවර වත්කම් ණයට ගත්තනම් අපි ඒක සටහන් කරන්න පොදු ජර්නලයේ ඊට අදාළ මූලාංශ ලේඛනය තමයි ජර්නල් වවුචරය. අත්පිට විකුණනා නම් අපිට මුදල් ලැබෙනවා. අපි ඒක සටහන් කරන්න මුදල් පොතේ. එහෙනම් අපිට ඊට අදාළ මූලාංශ ලේඛනය තමයි ලදුපත. සුළු මුදල් භාරකරුට රුපියල් 3100ක් ප්‍රතිපූර්ණය කළා නම් මේ 3100 ලබා දෙන්නේ මුදල් පොතේ. එතකොට මුදල් පොතෙන් සිද්ධ කරන ගෙවීම් වලට අදාළ මූලාංශ ලේඛනයේ ගෙවීම් වවුචරය. එතකොට මෙතන පිළිතුර වෙන්නේ 2. 30 ලක්තරු ක්‍රීඩා සමාජයේ සමාජික මුදල් පිළිබඳ තොරතුරු කිහිපයක් පහත දැක්වේ. එක් සමාජිකයෙකුගේ වාර්ෂික සමාජික මුදල රුපියල් 500කි. 2018-12-31 දිනෙන් අවසන් වර්ෂය සඳහා ලැබුණු මුළු සමාජික මුදල රුපියල් 50000ක් විය. සමාජිකයන් 4 දෙනෙකු පමණක් 2018 වර්ෂය වෙනුවෙන් සමාජික මුදල් ගෙවා නොතිබිණි. ලක්තරු ක්‍රීඩා සමාජයේ 2018-12-31 දිනෙන් අවසන් වර්ෂය සඳහා පිළියෙල කරනු ලබන ආදායම් ප්‍රකාශය දැක්වෙන සමාජික මුදල. මේක ලියලා හදන්නත් පුළුවන්, හිතලා හදන්නත් පුළුවන්. මේක හරි ලේසි. ආදායම් ප්‍රකාශයේ අපි සම්පූර්ණ ආදායම සටහන් කරනවා මුදල් ලැබුණද නැද්ද කියලා හිතන්නේ නැතුව. අපි ආදායම් ප්‍රකාශයේ සටහන් කරනකොට හිතන්නේ හැම වෙලේම අපිට සම්පූර්ණ මුදලම ලැබුණා කියලා. හැබැයි අපි ලැබීම් හා ගෙවීම් ගිණුම සටහන් කරනකොට සටහන් කරන්නේ මේ රුපියල් 50000 විතරයි. ලැබීම් හා ගෙවීම් ගිණුම අපේ ලාච්චුව වගේ අපි ඒක සටහන් කරන්නේ අපිට ලැබුණු මුදල් ප්‍රමාණය විතරයි. අපේ ලාච්චුවේ තියෙන සල්ලි ප්‍රමාණය විතරයි. එතකොට බලන්න මේකේ 50000ක් ලැබිලා තියෙනවා. ඒක හරි. හැබැයි අපිට 4 දෙනෙක්ගෙන් ලැබිලා නැහැ. ඒ කියන්නේ 500 ගානේ 4ක් තව ලැබෙන්න තියෙනවා. ඒ කියන්නේ 2000ක් ලැබෙන්න තියෙනවා. එතකොට සම්පූර්ණ සමාජික මුදල් ආදායම කීයද? 52000යි. අපි 52000 තමයි ආදායම් ප්‍රකාශයේ සටහන් කරන්නේ. එතකොට පිළිතුර 4. බලන්න තුසිත පොල් ටොෆි සකස් කර විකුණන ව්‍යාපාරයක් කුලියටගත් ගොඩනැගිල්ලක පවත්වාගෙන යයි. ඔහු දිනකට පොල් ටොෆි 1000ක් සාදන අතර ඒ සඳහා යන වියදම් පහත දැක්වේ. පොල් සීනි හා අනෙකුත් ද්‍රව්‍ය 7000යි. ටොෆි සාදන්නගේ දිනක වැටප 2500යි. ගොඩනැගිලි කුලිය දිනකට 300යි. ගෑස් හා විදුලිය වියදම දිනකට 200යි. ටොෆි සාදන්නගේ වැටුප මෙම ව්‍යාපාරේ. දැන් මේ ව්‍යාපාරේ විකුණන්නේ මොනවද? ටොෆි. ටොෆි සාදන්නගේ වැටුප අයිති වෙන්නේ ඍජු ශ්‍රමයට. එතකොට ඍජු ශ්‍රමය අයිති වෙන්නේ ප්‍රාථමික පිරිවැයට. ප්‍රාථමික පිරිවැය කියන්නේ ඍජු ද්‍රව්‍ය, ඍජු ශ්‍රමය සහ ඍජු වෙනත් කියන පිරිවැයවල එකතුව. එතකොට මෙතන පිළිතුරු 3. 32 ෆොල් ටොෆි එකක් රුපියල් 12ට විකුණයි නම් කුසිත පිරිවැය මත තබාගෙන ඇති ලාභාන්තිකය. දැන් අපි බලමු මේක ගණනය කරන්නේ කොහොමද කියලා. දැන් මේක තමයි අපි පාවිච්චි කරන සමීකරණය. ඒකක විකුණුම් මිල සමානයි ඒකක පිරිවැය ධන ලාභාන්තිකය. දැන් මේ ගානේ දීලා තියෙනවා ඒකක විකුණුම් මිල 12යි ඒකක පිරිවැය දීලා නැහැ. හැබැයි අපිට හොයන්න කියලා තියෙනවා ඒකක ලාභාන්තිකය. අපි මේක හොයන්න ඕන. එතකොට ලාභාන්තික හොයන්න නම් මේ ගානේ විදිහට අපි හොයා ගන්න ඕනේ ඒකක පිරිවැය. දැන් අපි බලමු ඒකක පිරිවැය හොයන්නේ කොහොමද කියලා. ඒකක පිරිවැය හොයන්න මුළු නිෂ්පාදන පිරිවැය නිෂ්පාදන ඒකක ප්‍රමාණයෙන් බෙදන්න ඕන. දැන් බලමු මේ ගානේ මුළු නිෂ්පාදන පිරිවැය කීයද කියලා. දැන් අපි මුළු නිෂ්පාදන පිරිවැය ගණනය කරමු. පොල් තෙල් සීනි සඳහා කීයද වියදම 7000යි. ඊට පස්සේ තව 2500ක් තියෙනවා. ටොපි සාදන්නන්ගේ දිනක වැටුප. ඊළඟට ගොඩනැගිලි කුලී 300යි. ගෑස් වියදම 200යි. ටොෆි ප්‍රමාණය කීයද නිෂ්පාදන ඒකක ප්‍රමාණය 1000යි. එතකොට මේ ටික එකතු කරලා අපි 1000න් බෙදන්න ඕන. දැන් බලන්න මේ ගානේ මුළු නිෂ්පාදන පිරිවැය 10000යි ඒකක ප්‍රමාණය 1000යි. ඒ කියන්නේ ඒකක පිරිවැය රුපියල් 10යි. දැන් අපි ඒකක පිරිවැය හොයාගත්තා. දැන් අපිට මේක කලින් සමීකරණයට ආදේශ කරලා ලාභාන්තිකය හොයන්න පුළුවන්. දැන් කලින් සමීකරණය තමයි විකුණුම් මිල සමානයි ඒකක පිරිවැය එකතු කරනවා ලාභාන්තිකය. දැන් බලන්න විකුණුම් මිල කීයද 12යි පිරිවැය කීයද
10යි ලාභාන්තිකය කියන්නේ 10න් අපි ලාභාන්තිකයට y කියලා දැම්මොත් 100ට ප්‍රමාණය. දැන් අපිට 100ට කීයයිද කියලා හොයන්න ඕන. දැන් මෙතන 12න් 10ක් අඩු කරපුවහම 2යි y යට 10. එතකොට y කියන්නේ 100ට 20යි. පිළිතුර 4. දැන් බලන්න පහත සඳහන් තොරතුරු භාවිතයෙන් අංක 33 සිට 40 දක්වා ප්‍රශ්නවලට පිළිතුරු ලියන්න. දැන් ගොඩක් වෙලාවට MCQ ප්‍රශ්න පත්‍රයේ අවසාන කොටස මේ විදිහට තමයි තියෙන්නේ. ලාබලා ප්‍රකාශය හා ශේෂ පත්‍රයේ ඇසුරෙන් එන ප්‍රශ්න දෙකක් තමයි තියෙන්නේ. දැන් බලන්න 2018 ජනවාරි 1 වන දින ආරම්භ කළ තරිඳුගේ ව්‍යාපාරයේ 2018 12:31 දිනෙන් අවසන් වර්ෂය සඳහා පිළියෙල කළ ආදායම් ප්‍රකාශයේ තොරතුරු පහත දැක්වේ කියලා තොරතුරු දීලා තියෙනවා. වර්ෂය තුළදී ගැනුම් තියෙන ලක්ෂයක්. ඒ වගේම තියෙනවා තරිඳුගේ ව්‍යාපාරයේ 2018 12:31 දිනට පිළියෙල කළ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ තිබූ මුළු වත්කම් සහ මුළු වගකීම්. දැන් බලන්න පළවෙනි ප්‍රශ්නය. තරිඳුගේ ව්‍යාපාරයේ 2018 12:31 දිනෙන් අවසන් වර්ෂය සඳහා දල ලාභය. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. දැන් බලන්න මේ ගානේ දල ලාභය අහන්නේ. දල ලාභය හොයන සමීකරණය මොකද්ද? අපි දල ලාභය සමානයි විකුණුම් වලින් අඩු කරනවා විකුණුම් පිරිවැය. විකුණුම් වලින් අඩු කරනවා විකුණුම් පිරිවැය. එතකොට අපිට ලැබෙනවා දල ලාභය. දැන් බලන්න මේ ගානේ විකුණුම් කීයද? විකුණුම් 1,60,000යි. හැබැයි දැන් අපි විකුණුම් පිරිවැය ගණනය කරන්න ඕන. දැන් අපි විකුණුම් පිරිවැය ගණනය කරන්නේ කොහොමද? ආරම්භක තොගයෙන් තමයි පටන් ගන්නෙ. දැන් බලන්න ජනවාරි 1 වෙනි දිනට තොගය කීයද? දැන් මෙතන ආරම්භක තොගයක් නැහැ. ඒ කියන්නේ 2018 ජනවාරි 1 වෙනිදා තොගයක් නැහැ. හැබැයි අපි විකුණුම් පිරිවැය ගණනය කරද්දී ආරම්භක තොගයට එකතු කරනවා ගැණුම්. හැබැයි මේකේ ගැණුම් දීලා තියෙනවා කීයද? ගැණුම් ලක්ෂයයි. මේ ලක්ෂයෙන් අපි එකතු කරනවා ගෙනීමේ කුලී, පැටවුම් කුලී වගේ දේවල්. හැබැයි ඒවා මේ ගානේ නැහැ. දැන් ඊළඟට බලන්න මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට ගියාම මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වත්කම් යටතේ තියෙන අවසාන තොගය. ඒ කියන්නේ අපි මෙතනින් අඩු කරන්න ඕනේ අවසාන තොගය. අවසාන තොගය කීයද? 30000යි. එහෙනම් මෙතන විකුණුම් පිරිවැය කීයද? 70000යි. අපි 1,60,000න් අඩු කරනවා 70000ක්. ඊට පස්සේ අපිට එනවා දල ලාභය. කීයද දල ලාභය? අපිට දැන් එනවා දල ලාභය. දල ලාභය කීයද? 90000යි. එතකොට පිළිතුර වෙන්නේ 3. 34 තරිඳුගේ ව්‍යාපාරයේ 2018 12:31 දිනෙන් අවසන් වර්ෂය සඳහා පිළියෙල කළ ආදායම් ප්‍රකාශයේ දැක්වෙන බෙදා හැරීමේ වියදමක් හා මූල්‍ය වියදමක් පිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්න. බෙදා හැරීමේ වියදම් සහ මූල්‍ය වියදම්. දැන් බෙදා හැරීමේ වියදම් ඇති වෙන්නේ භාණ්ඩ විකුණනකොට. ඒ කියන්නේ නිෂ්පාදිත පාරිභෝගිකයා වෙත ළඟා කිරීම දක්වා දරන වියදම් අපි හඳුන්වනවා බෙදා හැරීමේ වියදම් විදිහට. වෙළඳ දැන්වීම සඳහා දරන වියදමත් අන්තර්ගත වෙනවා. ඒ වගේම බොල් ණය අන්තර්ගත වෙනවා. එතකොට මේ පාරිභෝගිකයා හා සම්බන්ධ බෙදා හැරීමේ ක්‍රියාවලියට දරන වියදම් තමයි අපි බෙදා හැරීමේ වියදම් කියලා හඳුන්වන්නේ. එතකොට මෙතන 34 පිළිතුර වෙන්නේ කීයද? 3. විකුණුම් කොමිස් සහ බැංකු ණය පොලි. බැංකු ණය පොලි කියන්නේ මූල්‍ය වියදමක්. දැන් බලන්න 35 තරිඳුගේ ව්‍යාපාරයේ 2018 12:31 දිනෙන් අවසන් වර්ෂය සඳහා පිළියෙල කළ ආදායම් ප්‍රකාශයේ දැක්වෙන ආයතන හා පරිපාලන වියදම් වල එකතුව. දැන් බලන්න ආයතන සහ පරිපාලන වියදම් වල එකතුව අහන්නේ. ආදායම් ප්‍රකාශනයේ තියෙනවා විකුණුම් කොමිස්. විකුණුම් කොමිස් කියන්නේ බෙදා හැරීමේ වියදමක්. ගෙවල් කුලී. ගෙවල් කුලී 12000 කියන්නේ පරිපාලන වියදමක්. ගෙවල් කුලී 12000. ඊළඟට විදුලි ගාස්තු තියෙනවා 8500යි. ආයේ පරිපාලන වියදමක් 8500යි. ඊළඟට බැංකු ණය පොලී කියන්නේ මූල්‍ය වියදමක්. බෙදා හැරීමේ රතශය කියන්නේ බෙදා හැරීමේ වියදමක්. ඊළඟට සේවක වේතන තියෙනවා 18000යි. එතකොට අපිට එනවා ආයතන හා පරිපාලන වියදම් වල එකතුව 38500යි. 35 පිළිතුර 3 38500යි. ඊළඟට බලන්න 36 තරිඳුගේ ව්‍යාපාරයේ 2018 12:31 දිනෙන් අවසන් වර්ෂය තුලදී ගෙවා ඇති විදුලි ගාස්තුව. දැන් බලන්න මෙතන ආදායම් ප්‍රකාශනයේ තියෙන වර්ෂයට අදාළ විදුලි ගාස්තුව. සම්පූර්ණ වර්ෂයේම විදුලි ගාස්තුව කීයද? 8500යි. මේක අවුරුද්දෙම විදුලි ගාස්තුව. එතකොට අපි දන්නේ මේ 8500 සම්පූර්ණයෙන් ගෙවලාද එහෙම නැත්නම්
නැද්ද කියලා. දැන් බලන්න මෙතන ආදායම් ප්‍රකාශය වගකීම් යටතේ තියෙන උපචිත විදුලිය කීයද? 1500යි. ඒ කියන්නේ අවුරුද්දෙම විදුලි ගාස්තුව විදුලි බිල 8500යි. හැබැයි අපි ඒකෙන් 1500ක් ගෙවලා නැහැ. එහෙනම් කීයද විදුලි ගාස්තුව? විදුලි ගාස්තුව රුපියල් 7000යි. එතකොට මෙතන එන්න ඕන පිළිතුර 2. 36 පිළිතුර 2. දැන් බලන්න 37 කරිඳුගේ ව්‍යාපාරයේ 2018-12-31 දිනෙන් අවසන් වර්ෂයේ ශුද්ධ ලාභය. දැන් අපි බලමු මේ ගාන හදන්නේ කොහොමද කියලා. ශුද්ධ ලාභය හොයන්නේ දල ලාභයට එකතු කරනවා වෙනත් ආදායම්. දල ලාභයකට එකතු කරනවා වෙනත් ආදායම්, අඩු කරනවා වෙනත් වියදම්. නැත්තම් ආදායම් එකතු කරලා වියදම් අඩු කරනවා. දැන් අපි දල ලාභය හොයාගත්තා. කීයද මේ ව්‍යාපාරයේ දල ලාභය? මේ ව්‍යාපාරයේ දල ලාභය 90000යි. දැන් බලන්න මොනවද තියෙන වෙනත් ආදායම් කියලා. ලද වට්ටම් තියෙන 1200යි. හරි. ලද වට්ටම් එහෙනම් එකතු වෙනවා. බලන්න තව මොන හරි ආදායමක් තියෙනවද කියලා? නෑ. ආයතන හා පරිපාලන වියදම් වල වටිනාකම කීයද? 38500යි. ඊට පස්සේ හැරුණාම තියෙනවා අපිට විකුණුම් කොමිස් 800යි බෙදා හැරීමේ වියදමක්. බැංකු ණය පොලි 1500යි, රත ෂෙයා 6000යි. දැන් මේ ටික එකතු 91200යි. එහා පැත්තේ එකතු වෙනවා 46800ක්. 91200න් 46800ක් අඩු කරපුවාම 44400යි. එතකොට ශුද්ධ ලාභය වෙන්නේ රුපියල් 44400යි. 37 පිළිතුර වෙන්නේ 2. බලන්න 38 තරිඳුගේ ව්‍යාපාරයේ 2018-12-31 දිනට ජංගම වත්කම් හා ජංගම වගකීම් වල වටිනාකම පිළිවෙලින් දැක්වෙන පිළිතුර තෝරන්න. දැන් අපි මේක බලමු ගණනය කරලා. දැන් ඊළඟට අපෙන් අහන්නේ ජංගම වත්කම් සහ ජංගම වගකීම් වල වටිනාකම. දැන් අපි බලමු මොනවද තියෙන ජංගම වත්කම් කියලා. අපිට වත්කම් ලේසියෙන්ම හොයාගන්න පුළුවන් මේකේ. එතකොට තොගේ කියන්නේ ජංගම වත්කමක් 30000යි. බෙදා හැරීමේ රතය කියන්නේ ජංගම නොවන වත්කමක්. ඒක නිසා අපි ඒක ගන්න. ණයගැතියෝ 35000යි. මුදල් ශේෂය 17500යි. එතකොට ජංගම වත්කම් වල වටිනාකම එන 79500යි. දැන් අපි 38 බැලුවොත් 38 79500 තියෙන උත්තර දෙකක් තියෙනවා. දෙවැනි එකයි තුන්වෙනි එකයි. දැන් අපි ජංගම වගකීම් බලමු. ණය හිමියෝ ඉන්නවා 40000යි. බැංකු ණය ගන්නවද? බැංකු ණය ජංගම නොවන වගකීමක්. ඒක නිසා අපි බැංකු ණය ගන්න. උපචිත විදුලි ගාස්තු තියෙන 1500යි. එතකොට ජංගම වගකීම් වල එකතුව 41500යි. කීයේ 38 පිළිතුර 2. 39 බලන්න තරිඳුගේ ව්‍යාපාරයේ 2018-12-31 දිනට බෙදා හැරීමේ රටේ ධාරණ අගය කීයද? දැන් මෙතන තියෙනවා බෙදා හැරීමේ රටේ පිරිවැය 120000යි ෂෙයා වෙන්න ඕනනේ. රටේ ෂෙයා වෙනවා. බලන්න බෙදා හැරීමේ රටේ ෂෙයා 6000යි. අවුරුද්දකට 6000ක් ෂෙයා වෙනවා. එතකොට 120000න් 6000ක් අඩු වෙන්න ඕන. එතකොට ධාරණ අගය කීයද? 114000යි. එතකොට පිළිතුර වෙන්නේ 2. 39 පිළිතුර 2. 40 තරිඳුගේ ව්‍යාපාරයේ 2018-12-31 දිනට හිමිකම. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. දැන් මේ ගාන බලන්න වත්කම් මොනවද තියෙන්නේ කියලා. තොගේ 30000යි. බෙදා හැරීමේ රතේ 120000යි. හැබැයි 6000ක් ෂෙයා වෙනවා. 114000යි. ඊට පස්සේ ණයගැතිය වෙන 35000යි. ඊළඟට මුදල් ශේෂය තියෙන 14500යි. හිමිකම අපි x කියලා දාගත්තොත් වගකීම් තියෙනවා 40000යි 40000යි 50000යි 1500යි. එතකොට අපි මේ වත්කම් වලින් වගකීම් ටික අඩු කරපුවාම අපිට හිමිකම එනවා. මේ හිමිකම කීයද? රුපියල් 1,02,000යි හිමිකම. පිළිතුර වෙන්නේ 1. ඉතින් දරුවනේ මෙතනින් 2019 පේපර් එක අවසන් වෙනවා. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ පේපර් කොච්චර ලේසිද කියලා. ඔයාලා හරියට සංකල්ප ටික අවබෝධ කරගත්තොත් ඔයාලට මේ පේපර් වලට හොඳ ලකුණක් ගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක නරඹාට ස්තුතියි. මම ඔයාලගෙන් ඉල්ලනවා මගේ channel එකට subscribe කරන්න කියලා, like කරන්න කියලා.